සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ academic performances YouTube channel එක හරහා මගේ Python video tutorial series එකට. ඔයගොල්ලෝ මගේ YouTube channel එක ගැන ඔයගලන්ට කිව්වොත් ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඇති. මම විවිධ වර්ගයේ tutorials කියනවා web designing, software development, ඒ වගේම programming, ඒ වගේම රජයේ විභාග වලට අවශ්‍ය කරන සාමාන්‍ය දැනීම වගේ විවිධ වර්ගයේ ක්ෂේත්‍ර පිළිබඳව. ඔයගොල්ලෝ ඉස්කෝලේ යන කෙනෙක් වුණත්, ජොබ් එකක් කරන කෙනෙක් වුණත්, කැම්පස් යන කෙනෙක් වුණත් ඔයගොල්ලන්ට අත්‍යවශ්‍යම වෙන ගොඩක් දැනුමට අවශ්‍ය කරන කාරණා ගොඩක්ම දේවල් මම ඔයගොල්ලන්ට ගේනවා. විශේෂයෙන් IT, ICT වගේ ක්ෂේත්‍ර පිළිබඳව ඔයගොල්ලෝට ඔන්ලයින් ලේසියෙන් ඉගෙන ගැනීමට පුළුවන් මගේ YouTube channel එක හරහා. එහෙනම් මම අද ටියුටෝරියල් එකට ගියොත් අද මම Python වීඩියෝ ටියුටෝරියල් සීරීස් එකේ ඊළඟ වීඩියෝ ටියුටෝරියල් එක තමයි මම කරන්නේ. ඔයගලන්ට මතකද මම ගිය පාර වීඩියෝ එකෙන් කරේ Python ෆයිල් එකක් රීඩ් කරන්නේ කොහොමද කියලා. දැන් අද ටියුටෝරියල් එකෙන් කරන්නේ Python ෆයිල් එකක් කොහොමද රයිට් කරගන්නේ කියලා. හරිද? දැන් ඔයගලන්ට මතක ඇති. දැන් මේක තමයි මම ඉස්සෙල්ලා අපි හදාගත්ත ෆයිල් එක ඉස්සෙල්ලා වීඩියෝ එකේ. මේකේ අපි ඉගෙන ගත්තා කොහොමද Python වලින් ෆයිල් එකක් රීඩ් කරගන්නේ කියලා හරියටම ක්‍රම කීපයක්. හරි. දැන් අපිට අවශ්‍ය කරන්නේ අපි මේ දෙක මාරු කරගමු නෝ එතකොට. හරි. ඊට පස්සේ දැන් අපි මොකද කරන්න ඕනේ Python ෆයිල් එකක් රයිට් කරගන්නේ කොහොමද? දැන් මම දැන් මෙතන හදාගෙන තියෙන මේකම තමයි මම දැන් රයිට් කරගන්න යන්නේ. ඒකට මම මුලින්ම ඉතිස්සෙල්ලා new ෆයිල් එකක් හදාගන්නවා. හදාගෙන ඒකේ මම දානවා මේ විදියටම file to write කියලා. හරිද? file to write කියලා variable එකක් හදාගෙන equals දාලා open කරගන්නවා. මට write කරන්න අවශ්‍ය කරන. ඒ කියන්නේ දැනටමත් තියෙන ෆයිල් එකක් තමයි දැන් මම මුලින්ම ඔයගොල්ලන්ට write කරලා පෙන්නන්නේ. හරිද? කියන්නේ දැනටමත් තියෙන ෆයිල් එකක්. මම open කරනවා. ෆයිල් එකේ නම තමයි files. අපි ඉස්සෙල්ලා හදාගත්ත එක double quotation ඇතුලේ අපි දානවා files.txt. ඊට පස්සේ පොඩි වෙනසක් තියෙනවා. අපි ඉස්සෙල්ලා මෙතන දුන්නේ අපිට මේ ෆයිල් එක රීඩ් කරන්න විතරයි අවශ්‍ය කියලා. ඒ කියන්නේ අපිට එඩිට් කරන්න බෑ. හරිද? දැන් අපි මේකේ කරන්නේ අපිට මේක තියෙන ෆයිල් එකක්ම අපිට ආපහු එඩිට් කරගන්න අවශ්‍යයි. දැන් මට ඕනි මේකේ දැනට තියෙන දේවල් ටික එහෙමම තියෙද්දි තව දේවල් ඇඩ් කරන්න. හරිද? එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? append කරන්න තමයි ඕනේ. Python වල තියෙනවා command එකක් append කියලා. හරිද? අන්නේ append කියන command එක තමයි අපි පාවිච්චි කරන්නේ මේ Python ෆයිල් එක edit කරගන්න. මම ඒකට පාවිච්චි කරනවා මේක ඇතුළට append කියන එකේ කියන ලකුණ දෙනවා. හරි. දීලා ඉවර වෙලා ඊට පස්සේ මොකද්ද කරන්නේ? මෙන්න මේ variable එක අපි copy කරගෙන file to write හරිද කියලා දෙනවා. දීලා ඊට පස්සේ වරහන් ඇතුළේ දෙනවා. අපි අලුතෙන් මේ ෆයිල් එකට දාගන්න යන value එක මොකක්ද කියලා. හරිද? දැන් මම මෙතන දෙනවා new sentence should be added. හරිද? ඔය විදිහට දාන්න. හරිද? හරි. දැන් අපි බලමු new sentences. හරි. ඊට පස්සේ කොහොමද දෙනවා new sentences should be added. ඊට පස්සේ මේක save කරගන්නවා මම writes කියලා. හරිද? ඊට පස්සේ දැන් අපි write කරගෙනනේ තියෙන්නේ. දැන් අපි මේ write වෙච්ච ටික ආපහු read කළාම බලන්න වෙනවා. හරිද? දැන් අපි බලමු දැන් මේකේ තියෙන්නේ මෙහෙමනේ. හරි. දැන් අපි මේක read කරන්නේ කොහොමද? දැන් මේ අලුතෙන් print වෙච්ච එක අපිට read කරගන්න අවශ්‍යයි. එතකොට මොකද්ද? ආපහු කරන්නේ මෙන්න මේක ඔය විදිහේ මේ copy කරගන්නවා. copy කරගෙන මෙතන අපි read වලට අදාළ command එක දෙනවා. හරිද? දීලා ඊට පස්සේ අපි දෙනවා print එකක්. මොකද්ද? මේ
file to write කියන එක copy කරලා හරිනේ file to write dot read හරිද ඔය විදිහට දෙනවා හරි දැන් තව එක දෙයක් අපි මෙතන කරලා නැහැ මොකද්ද ඒ දැන් ඔයගොල්ලන්ට මතකද ඉස්සෙල්ලා ටියුටෝරියල් එකේදී අර මං copy paste කරන්න මේ cut paste කරන්න ගියාම error එකක් ආවා ඔයගොල්ලෝ බැලුවේ නැත්තම් බලන්න මගේ කලින් file read ටියුටෝරියල් එක ඒකේ error එකක් ආවා ෆයිල් එක අපි වෙන තැනකට කට් කරලා paste කරන්න යනකොට ආකත් දාපු error එක ඒක තාමත් open වෙලා තියෙන්නේ කියලා. ඒ වුණාට අපි දැන් මේක මෙතනින් close කරලා තියෙන්නේ. මොකක්ද ඒ close වෙලා ප්‍රශ්න වෙලා තිබ්බේ. අපි මේ හැමදේම කරාට පස්සේ ෆයිල් එක open කරා නම් අපි මේ ෆයිල් එක close කරන්නත් ඕනේ. හරි. ඒ හින්දා තමයි ඒ error එක ආවේ. එතකොට දැන් අපි මේක පාවිච්චියට ගන්නේ නැත්නම් අපි මෙතන යටින් file to write close කියන කමාන්ඩ් එක පාවිච්චි ගන්න ඕනේ. හරි. දැන් ඒ වගේම write එකේදීත් ඒක කරන්න ඕනේ. write එකේ යටට මම file to write කියන එක දීලා dot close මේ open කරපු එක close කරලා දානවා. හරි. හරි දැන් රන් කරලා බලන්න මේ තියෙන්නේ අලුතෙන් අපි දාගත්ත වැලියු එක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ හරිද හරි ඊට පස්සේ දැන් අපි බලමු මේක හරි අපි මේකේ අපි දැන් මෙතන තියෙන එක නෙමෙයි ඕපන් කරලා තියෙන්නේ Python ෆයිල් එක ඇතුලේ තියෙන එක නෙමෙයි එළියේ තියෙන එක නේ දැක්ක අපි මෙතන ඉස්සෙල්ලා Python is best කියන එක කලින් තිබ්බා ඒ වෙනුවට අලුතෙන් new sentence should be added කියන එකත් print වෙලා තියෙනවා හරිද හරි ඕක තමයි ඒකටම ආපහු ඇඩ් කරනවා නම් කරන්නේ මෙන්න මේ විදියට හරිද ඒකටම ආපහු ඇඩ් කරනවා නම් තමයි මේ Python is best new sentences should be added. ඒ කියන්නේ කලින් දැනට තියෙන ෆයිල් එකේම අගට අලුතෙන් අපි ඇඩ් කරන එක එකතු වෙනවා. හරිද? එහෙම නැත්නම් අපිට මේ මුළු එකම වෙනස් කරගන්න ඕන නම් ඒ කියන්නේ අපි අපි මේ එඩිට් කරගන්න ෆයිල් එකේ දැනට තියෙන ඒවා මකලා අලුතෙන් එක ඇඩ් කරගන්නවා නම් අපි මොකද්ද කරන්නේ? මෙන්න මෙතන append වෙනුවට write කියන එකේ W අකුර තමයි දෙන්න ඕනේ. හරිද? ඕක දුන්නොත් දැනට තියෙන ටික ඔක්කොම overwrite වෙනවා. හරිද? දැන් අපි run කරලා බලමු. මේ new sentences ඉස්සෙල් append කළාම ආවේ මේ විදියට. write කළාම මේ විදියට. හරිද? ඔන්න ඕක තමයි file read write සහ append කියන ඒ වගේ තියෙන වෙනස. හරිද? දැන් බැලුවොත් මේ දැන් මේක අපි close කරලා ආපහු open කරලා බලන්න. අරක සම්පූර්ණයෙන්ම rewrite වෙලා තියෙනවා. හරි. overwrite වෙලා. හරි. ඕක තමයි කියන්නේ Python write command එක, append command එක සහ read command එක use කරන විදිහ. හරි. එහෙනම් මගේ file read write command ටික දැන් ඉවරයි. එහෙනම් ඔයගොල්ලෝ මේ ටික හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඔයගොල්ලන්ට ගොඩක්ම ඕන වෙනවා මේක මොකක් හරි software එකක් හරි නැත්නම් algorithm එකක් හරි හදනකොට හොඳට ප්‍රැක්ටිස් ගන්න. ඊළඟ ටියුටෝරියල් එකෙන් මම ඔයගොල්ලන්ට මීට වඩා දැන් ටික ටික අපි ගැඹුරු කාරණා වලට යනවා. බලමු මොකද්ද ඊළඟ ටියුටෝරියල් එකෙන් කරන්න කියලා. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්න දිගටම academic performances කියන YouTube channel එක හරහා ඔයගොල්ලන්ට අත්‍යවශ්‍යම කරුණු දැනගැනීමේ හැකියාව තියෙනවා. විවිධ ක්ෂේත්‍ර පිළිබඳව. හරි. එහෙනම් ඊළඟ ටියුටෝරියල් එකෙන් හම්බෙමු. Thank you.